Hi guys, ඉතින් මම මේ වීඩියෝ එක අරන් ආවේ ඔයාලගේ PC එකේ ස්පේස් ටික, ඒ කියන්නේ about එක බලා ගන්න. ඉතින් ලේසියෙන් බලා ගන්න පුළුවන් පොඩි ක්‍රමයක් තියෙනවා. ඉතින් කරන්න තියෙන්නේ ඔයාගේ PC එක මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයාලා වම් පැත්තේ යටින්ම තියෙන type here to search කියලා. ඔයාලට පේනවා ඇති. අන්න එතන ඔයාලා සර්ච් කරගන්න ඕනේ about කියලා. About කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට දකුණු පැත්තෙන් පේනවා about your PC කියලා. ඉතින් ඊට යටින් open කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඉතින් අපි ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාගේ PC එකේ ස්පේස් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා ඔයාගේ PC එකේ ස්පේස් ටික. ප්‍රොසෙසර් එක මගේ තියෙනවා Intel Core i3 second gen කියලා. ඊට පස්සේ ගිගාහර්ට්ස් 3.31 ඔය ගියක් තියෙනවා. ඒ වගේම RAM එක 4GB තියෙනවා. ඊට පස්සේ Windows එක 10 Pro. ඉතින් මේ විදිහට ඔයාගේ PC එකේ ස්පේස් ඩීටේල්ස් ටික ඔයාට මෙන්න මේ වගේ පොඩි ලේසි ක්‍රමයකින් බලා ගන්න පුළුවන්. හරි ගයිස්, අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිත් එක්ක එකතු වෙලා ඊළඟ වීඩියෝ එක බලන්න රැඳී සිටින්න.